මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. එහෙනම් අද බලමු මේ පුංචි මල් හදාගන්නේ කොහොමද කියලා අපේ මේ ෆ්ලවර් පොට් එකට. එහෙනම් අපි පටන් ගමු. ලිම් මේකට මෙන්න මේ වගේ පුංචි මල් ටිකක් ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ. මම මේකට පාවිච්චි කරනවා පාට දෙකක්. මෙන්න මේ පාටයි මෙන්න මේ පාටයි. මේ දම් පාට දෙකක් ගන්නවා එක ළඟ පාට දෙකක්. ඒ වගේ මම එකට පාවිච්චි කරන ඇත්තට මෙන්න මේ මිල්ක් කොටන් කියන මෙන්න මේ යාන් එක තමයි පාවිච්චි කරන්නේ. ඒක හරි කොටන් එච්චර මහතත් නෑ. ඒකට පාවිච්චි කරන ක්‍රුෂේ හුක් එක තමයි මෙන්න මේ 2 mm ක්‍රුෂේ හුක් එක. ඊට අමතරව මට ඕන කරනවා මේකට මේ හීනි මල් වයර් එකක්. මම ඒකට ගන්නෙත් මෙන්න මේ 0.35 mm යා මේ වයර් එක. ඒ වගේම මට ඕන වෙනවා මේකට මේ ටේප් එක. මේ ටේප් එක මට ඕන වෙන්නේ මම මේකට ටේප් දාලා ගන්නේ. මම මේ නූල් වලින් උතන්නේ ඒක කරදර හින්දා මම මේ ටේප් එකකින් උතලා ගන්නේ. ඒ වගේම මට කියන්න අමතකුණා මේ මැද කොටසට මම මේ නිකන් හීනි යාන් එකක් අරගෙන තියෙනවා කහ පාට. ඒකටත් ඔයගලන්ට ඕන නම් මේ වගේ එකක් ගන්නත් පුළුවන්. මේ වගේ නූල් වලිනුත් ඔයගලන්ට මේක මේ හදා ගන්න පුළුවන්. මේ මගේ මේ කොටන්ම ගන්න ඕනේ. මේක ඇත්තට මේ නූල ලාභයි. මේක ටිකක් ගන්න මේ නූල. ඔයගලන්ට හොයා ගන්න පුළුවන් වෙයිද දන්නේ. මේ මෙන්න මේ නූලෙනුත් මේක කරන්න පුළුවන්. මේක ඔයගලන්ටම හතමදි නම් මේ නූල ඩබල් දාලා මෙහෙම ගන්න පුළුවන්. මේක ඩබල් දාලා නූල් කෝන් එකක් අරගෙන ඩබල් දැම්මම හොඳ thickness එකකට එනවා. මේකත් එහෙමයි. ඒ විදිහට එහෙනම් ඔයගොල්ලෝ මගේ නූල් වර්ග ගැන හැමතිස්සෙම අහනවා. මේක නම් මේ පමුණුවෙන් ගත්ත මං හිතන්නේ ඇපල් නූල්. මං හිතනවා ඔයගලන්ට පුළුවන් හොයා ගන්න හරිම ලේසියි. මේ නූලිනුත් හරි ලස්සනයි කරාම. ඉස්සෙල්ලාම මේකට මැජික් නොට් එකක් දාලා මේ විදිහට චේන් පහක් දා ගන්නවා. 1 2 3 4 5යි. පහක් දාගෙන මේ පළවෙනි නොට් එකට ගිහිල්ලා මේ චේන් එකට ගිහිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට. ස්ලිප් ස්ටිච් එකක් දාලා මම මල පටන් ගන්න ඉස්සෙල්ලා මෙතනින් චේන් දාන්න පටන් ගන්නෙ. මම ආයෙ ඇතුළට ගිහිල්ලා මෙන්න මේ මගේ යාන්ක පුල් කරලා එතනදී ආයෙ ස්ලිප් ස්ටිච් එකක් දාලා තමයි මම පටන් ගන්නෙ. ඊට පස්සේ චේන් 4ක් දාන 2යි 3යි 4යි. චේන් 4ක් දාලා මේක දෙපාරක් යාන් ඕවර් කරනවා මේ විදිහට. ඊට පස්සේ මේක මේ මැදට ගිහිල්ලා මම මේ පොඩි නැට්ට වගේ කැල්ලක් අල්ලම් කරන්නේ. මැදට ගිහිල්ලා දානවා මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ 1යි ආයි යාන් ඕවර් කරනවා දෙපාරක් ආයි ට්‍රිපල් ක්‍රොෂේ එකක් ගන්නවා. ඒ කියන්නේ චේන් 4යි ට්‍රිපල් ක්‍රොෂේ චේන් 4යි ට්‍රිපල් ක්‍රොෂේව 2යි මේ විදිහට දාලා මෙහෙම හදාගන්න. ඊට පස්සේ ආයි චේන් 4ක් ගන්නවා. 1යි 2යි 3යි 4යි. ඊට පස්සේ මේ අපේ මලේ මැදට ගිහිලා දානවා මම ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට. ස්ලිප් ස්ටිච් එකක් දාලා ආයි චේන් 4ක් ගන්නවා. මේ දැන් එක පෙටල් එකක් හදලා ඉවරයි. චේන් 4ක් කරගෙන ආයි දෙපාරක් මෙහෙම පටලවනවා. පටලවලා ආයි මේකේ මැද්දට ඇවිල්ලා දානවා ට්‍රබල් ක්‍රොෂේස් 2ක්. 1යි ආයි පටලවනවා දෙපාරක් ආයි ට්‍රබල් ක්‍රොෂේ එකක් දානවා. එතකොට ට්‍රබල් ක්‍රොෂේස් 2යි මැද්දට වැටෙන්නේ මේ විදිහට. ඊට පස්සේ ආයි චේන් 4ක් 1යි 2යි 3යි 4යි ආයි මැද්දට ගියා මේ අපේ 5 මේ චේන් තියෙන මැද්දට ගියා දානවා ස්ලිප් ස්ටිච් එකක්. දැන් මම මේ මෙතන නෙට්ට වගේ තියෙන මුල කපනවා. මම කොයික පටලවලා ගත්තා. එතකොට මට ආයි සිකියෝ කරන්න දෙයක් නැති හින්දා ඒක. මේ විදිහට දැන් මම මේ පෙටල් දෙකක් ආවා. මේ විදිහට තව පෙටල් 3ක් හදාගන්න. 1යි 2යි 3යි 4යි දෙපාරක් පටලවනවා. දෙපාරක් දාන ට්‍රිපල් ක්‍රොෂේ 1යි 2යි චේන් 4යි 1යි 2යි 3යි 4යි ස්ලිප් ස්ටිච් එකක්
පෙති 3යි. දැන් මේ පස්වෙනි පෙටල් එකේ අන්තිම චේන් හත දාලා මෙතන ස්ලිප් ස්ටිච් එකක් කොහොම දාලා දැන් මම ඔගේ පෙති 5 හරි. දැන් මම ස්ලිප් ස්ටිච් එකක් දාලා මෙතනින් කඩන්න නැතුව මේ පිටිපස්ස හරවල ආයේ මෙතෙන්ට ගිහින් මෙහෙම චේන් එකක් දාලා මේක මේ හොඳට පිටිපස්සට අරගෙන තමයි මම මේකේ කපන්නේ. ගොඩක් ඕනේ නැහැ තියන්න නූල මේ විදිහට මේ පිටිපස්ස මේකේ මෙන්න මෙහෙම තමයි අපේ පෙටල් එක හැදෙන්නේ. මේ වගේ පෙටල්ස් ඔයගොල්ලන්ට කැමති ගානක් ගන්නවා නම් මල් 10ක් 15ක් හදනවා. මේ පාට දෙකෙන්ම ලයිට් කලර් එකයි ඩාර්ක් කලර් එකකිනුයි මෙහෙම හදන්න. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද මැද දාන්නේ කියලා. ඉතින් මට ඕන වෙනවා මෙන්න මේ වය එක. ඒ වගේ මට ඕන වෙනවා මගේ මේ කහ පාට. ඔයගොල්ලන්ට ඕන පාටක් ඔයගොල්ලෝ දාන්න. මෙතෙන්දි මම ආයි මැජික් ලූප් එකක් අරගෙන දානවා ස්ලිප් ස්ටිච් එකක් දාලා පොඩ්ඩක් හදන මම දැන් දානවා සිංගල් කුෂේ 5ක් මේක වටේට 5ක් 1යි 2යි 3යි 4යි 5යි 5 දාලා මේක ඇදලා ඊට පස්සේ මෙන්න මේ මැද එකට මෙන්න මේ මුල එකට ගිහිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට එච්චරයි. ඒක ඊට පස්සේ ඒකත් මුල කට් කරලා මේ නූල කට් කරලා මෙහෙම ඇද්දට පස්සේ මේක කවදාකවත් ආයි ගැලවෙන්නේ නැහැ. මේ හොඳට හයියට තියෙනවා. මේක අමුතුවෙන් සිකියෝ කරන්න දෙන්නේ මේ අපේ මේ නූල සිකියෝ කරන්න ඕනේ පල්ලෙහාට අරගෙන මම කොහොමද දැන් මේක පිටිපස්සට ගන්නද මේක ඉස්සරහන් තියෙන්නේ. මේක මෙහෙම කරලා මේ මගේ හුක් එක ඇතුලෙන් දාලා මම මේකත් පිටිපස්සට ඇදලා ගන්නවා මේ විදිහට. දැන් මගේ ඒ නූල් දෙකම පිටිපස්සේ තියෙන්නේ. මම මේ පැත්තට අරගෙන මේකේ ගැටියක් දානවා මේ විදිහට. ගැටියක් දාලා දැන් මට තියෙනවනේ මෙන්න මේ මගේ අඟල් 6ක 7ක උගුරන් කැමති විදිහට ගන්න. මේක මම දෙකට නවනවා. මෙන්න මේ විදිහට දෙකට නමලා මෙන්න මේකේ මැද්දෙන් දාන්න බෑ. මැද්දෙන් දැම්මම අර හිල ඇතුලෙන් යනවනේ. මෙන්න මේ විදිහට දැන් දෙකකින් මේ විදිහට මේකෙනුයි මේ කොහෙන් හරි මේ විදිහට වයර් එක දාන්න. මේක පේන්නේ මෙහෙම දාලා කළා. දැන් ඒක පොඩ්ඩක් මේ තද කරාම මේ පේන්නේ නැහැ. ඊට පස්සේ අපි දැන් මේක හොම තිවිද්දී මම මෙන්න මේ මගේ මේ මලේ ඇතුළනුත් යනවා මේක මේ විදිහට. දැන් මේක මැද්දෙන් මෙහෙම යන්නේ නැහැ. මම මේකෙත් මේ මල අහු වෙන විදිහට එතනින් කසරේකුයි ආයි මේ කොහෙන් හරි චුට්ටක් මේ මැද්දට යන්නේ නැති වෙන්නේ ගැලවෙන්නේ නැති වෙන්න ඕනේ අපි. මේ විදිහට දාගන්න. ඉතින් දාගෙන මෙන්න මේ නූල් දෙක නම් ඇතුළට ඇදලා ගන්න ඕනේ අපි. මෙතන මේ මගේ හුක් එක දාලා මම මේ දෙකත් ඇතුළට ඇදලා ගන්නවා මේ නූල් දෙක. මේ විදියට ඇදලා ගන්න. මොකද මේක මැද්දට හොඳට හිටිනවා. මේක සිකියුව. මොකෝ අපි දැන් ඒව කරන්නේ ගත්තේ ඔහම. දැන් මේක ඇත්තට යන්නේ නැහැ. හොඳට සිකියුව වෙලා තියෙනවා. දැන් මම කරන්නේ මේ ටිකත් එක්ක
මේ 4 මල්ල මේ කහ පාට එකයි මේ පොටවල් ඔක්කොම අල්ලලා මේක වටේ මෙහෙම කරලා ඔතනවා. මේ විදියට මෙහෙම ඔතනවා මේක වටේ. මෙහෙම ඔතලා මේ අන්තිම ටික මෙන්න මේ වයර් දෙක ඇතුලේ දාලා මෙහෙම මේ වයර් දෙක ගන්න එතකොට එක ගැලවෙන්නේ නැහැ මේ විදිහට ඕනම් මේ ඉතුරු කොන් ටික කපලා දැම්මත් කමන්නේ කපලා දාලා අපි දැන් මේකේ ටේප් එක අරගෙන මේ ටේප් එක මේ අරගෙන එක කෑල්ලක් දෙකට කැපුවා මේ විදිහට කපලා මෙන්න මේ කෙලවර මේක චුට්ටක් අදින්න. එතකොට තමයි මේකේ ගම් එක මේ එන්නේ. ගම් එකෙන් අර වෙන්නේ. අග්ගිසටම යන්න ඕනෙත් නෑ. මේ විදිහට මේ මල හදා ගන්න. මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ මල හැදෙන්නේ. එහෙනම් අපි ඊළඟට බලමු මේ මල් ටිකයි ගිය සතියේ අපි හදාගත්ත කොළ ටිකයි එකට කොහොමද ගැද කරගන්නේ කියලා. මිලිමීටර එක විතර මේ කම්බි තුනක් කරගත්තා මේ විදිහට. ඒක අඟල් 9ක් 10ක් විතර වගේ දිගයි. මේ ටික දැන් මම යන්නේ මේ මල් ටික මෙහෙම කරලා මේකට මේ හරි ගැස්ස ගන්න. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම ස්ට්‍රෝ එකක් අරගෙන මේ පොඩ්ඩක් අඟලක් විතර කැපුවා. කපලා තමයි මම මේක දාන්න පටන් ගත්තේ. පාර්ට් 1 එක මෙතනින් ඉවරයි. පාර්ට් 2 එකේදී මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ කොහොමද මේ පොට් එක හදාගෙන මේවා එකට එකතු කරලා මේ විදිහට මේ ෆ්ලවර් පොට් එක ඉවර කරගන්න කියලා. එhmenan අපි ඊළඟ දවසේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි බයි.